අයිබෝන් කියලා පිළිගන්නවා සියලු දෙනාම මගේ YouTube channel එකට. අද මම කතා කරන්න යන්නේ කොහොමද වීඩියෝ එකක් අප්ලෝඩ් කරලා මුදල් හම්බ කරන්න කියලා. අපිට පුළුවන් මේ Rumble කියන වෙබ්සයිට් එකේ අපේ එක එක වීඩියෝ ක්ලිප්ස් අප්ලෝඩ් කරලා අපිට මාසෙට හොඳ ගාණක් හොයාගන්න. ඒකට අවශ්‍ය වෙන්නේ අපිට හොඳ වීඩියෝ එකක්, ඒ වගේම ඒක හොඳට එඩිට් කරලා අපිට මේ Rumble වෙබ්සයිට් එකේ දැම්මම අපිට මාසෙට හොඳ ගාණක් අපිට හොයාගන්න පුළුවන්. ඉතින් මමත් මේ දේ කරනවා. ඔයගලන්ට පුළුවන් මේක අත්දැක බලන්න. මේ විදිහට මම Google එකේ සර්ච් කරනවා Rumble කියලා. ඊට පස්සේ අපිට Rumble වෙබ්සයිට් එකට යන්න පුළුවන්. මේ විදිහට තමයි ඉන්ටර්ෆේස් එක එන්නේ. Rumble වෙබ්සයිට් එකේ එක එකන අප්ලෝඩ් කරපු වීඩියෝ තියෙනවා අපිට බලා ගන්න පුළුවන්. අපිට views තියෙනවා. money earn කරපු වීඩියෝස් ගොඩක් තියෙනවා. sign in යනවා. user account එකක් තියෙනවා නම් අපිට මෙතන sign in වෙන්න පුළුවන්. නැත්නම් අලුත් account එකක් හදා ගන්න පුළුවන්. create Rumble account ගිහිල්ලා. account වර්ග තුනක් තියෙනවා. free account, publisher, business. මෙතන free account තෝරන්න. මේකේ ඕගොල්ලන්ගේ විස්තර ටිකක් අහනවා. මේ විස්තර ටික නිවැරදිව දෙන්න ඕනේ. නම, ඒ වගේම password එකක්, email address එකක්, username, country එක select කරලා දෙන්න ශ්‍රී ලංකා කියලා. ඕගොල්ලන්ට referral එක ඉන්නවනේ ඒක දෙන්න පුළුවන්. home address එක දෙන්න, city එක, post code එක, phone number, ඒ වගේම state එක, birthday එක. මේ විස්තර ටික නිවැරදිව දෙන්න. නිවැරදිව දීලා පහළ තියෙනවා ටික් කරන තැනක්. එතන ටික් එකක් දාලා මේකට ඇග්‍රී වෙනවා කියලා රෙජිස්ටර් වෙන්න. ඊට පස්සේ අපේ මේල් එකට එනවා ඊමේල් එකක්. මේ මේල් එක කන්ෆර්ම් කරන්න. ඒකට තමයි අපේ account එක verify වෙන්නේ. අපි අපේ username password දීලා නැවත Rumble website එකට sign in වෙමු. දැන් මම මගේ වෙබ්සයිට් එකේ තමයි ඉන්නේ. මගේ Rumble account එකේ. මේ තමයි dashboard එක. ඉතින් අපිට cash තියෙනවා නම් cash out කරන්න පුළුවන්. මේකේ minimum payment එක වෙන්නේ $50යි. $50ක් තිබ්බොත් තමයි අපිට cash out එක කරන්න පුළුවන් වෙන්නේ. Minimum amount to cash out is $50. $50ක් තියෙන්න ඕනේ cash out එක කරන්න. අපි account setting පොඩ්ඩක් බලමු මේකේ. මේකේ payments වලින් අපිට බලා ගන්න පුළුවන් අපි පසුගිය අපි මුදල් අරගෙන තියෙනවා නම් ඒකේ විස්තර අපිට මෙතන බලා ගන්න පුළුවන්. ඒ වගේම all videos වලින් අපි අප්ලෝඩ් කරලා තියෙන වීඩියෝස් බලා ගන්න පුළුවන්. ඒවල views කොච්චර තියෙනවද මේ වගේ දේවල් බලා ගන්න පුළුවන්. ඒ වගේම account option වලින් පුළුවන් අපි කලින් දීපු විස්තර බලා ගන්න. මෙතනදී payment details වලට ඔයගොල්ලන්ගේ bank account details දෙන්න. අපිට දෙන්න පුළුවන් payoneer එකයි PayPal එකයි. මම දීලා තියෙන්නේ payoneer. මොන හරි විස්තර අලුත් වෙනවා නම් ඒවා ටික මෙතන අප්ඩේට් කරලා දකුණු පැත්තේ පහළ තියෙන අප්ඩේට් බටන් එකට ක්ලික් කරන්න. ඊට පස්සේ account verification වලට ඔයගොල්ලන්ගේ country එක select කරලා phone number එක දෙන්න. අපේ phone number එක එතකොට මේගොල්ලෝ verify කරගන්නවා. account overview ගිහම අපිට අපේ account එකේ ඉඳන් අනිත් අය upload කරපු අපිට videos බලන්න පුළුවන්. animals, news, funny මේ වගේ ගොඩක් categories වලින් videos upload කරලා තියෙනවා. අපි බලමු කොහොමද වීඩියෝ එක අප්ලෝඩ් කරන්න කියලා Rumble වලට. YouTube එකේ තියෙන වීඩියෝ අපිට එහෙම අරගෙන Rumble වලට අප්ලෝඩ් කරන්න පුළුවන්. හැබැයි මෙතනදී අපි YouTube එකේ තෝරගන්න ඕනේ Creative Commons යටතේ තියෙන වීඩියෝස්. ඒවා තමයි අපිට අප්ලෝඩ් කරන්න පුළුවන්.
අනිත් අප්ලෝඩ් කරන්න එපා කොපිරයිට් වදී. මේ ක්‍රියේටිව් කොමන්ස් යටතේ මිලියන ගණන් බලපු වීඩියෝස් තියෙනවා. මේ වීඩියෝස් අපිට එකක් තෝරගන්න පුළුවන්. ඒ වීඩියෝත් උඩ රයිට් ක්ලික් කරලා කොපි ලින්ක් ඇඩ්‍රස් දෙන්න. ඊට පස්සේ මේ සයිට් එකට ගිහිල්ලා ඒ ලින්ක් එක දීලා අපිට වීඩියෝ එක ඉතාම පහසුවෙන් ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන්. මේ save from net එකකින් අපිට පුළුවන් මේ විදිහට ලින්ක් එක දීලා වීඩියෝ එකක් ඩවුන්ලෝඩ් කරගන්න. ඒ වගේම අපිට පුළුවන් පිස්කල් කියන සයිට් එකනොත් වීඩියෝස් ෆොටෝස් කොපිරයිට් ෆ්‍රී ලබා ගන්න. මේ පිස්කල් සයිට් එකේ තියෙනවා අපිට YouTube එකකට අප්ලෝඩ් කරන්න පුළුවන්. මේ විදිහට සර්ච් කරාට පස්සේ අපිට එනවා වීඩියෝස් ෆොටෝස් පිස්කල් සයිට් එකේ. මේකේ එක එක පොඩි වීඩියෝස් තියෙන්නේ. තප්පර 30 40 වගේ වීඩියෝස් තියෙන්නේ. ඉතින් අපිට මේ වගේ 4-5ක් එකට එකතු කරලා අපිට පොඩි එඩිට් එකක් දාලා අපිට ලස්සනට වීඩියෝ එකක් හදලා අප්ලෝඩ් කරන්න පුළුවන්. මෙතනින් වීඩියෝ ඩවුන්ලෝඩ් කරන්න පුළුවන්. හැබැයි ඩවුන්ලෝඩ් කරනකොට මේකේ මුල් IT කාර්යයට ක්‍රෙඩිට් එකක් දෙන්න ඕනේ. ඒ හින්දා මේ එයාගේ ලින්ක් එක මෙතන එයා දෙනවා. ඒක කොපි කරන් ගිහිල්ලා අපි ඩිස්ක්‍රිප්ෂන් එකේ අපේ පෙන්නුම් කරන්න ඕනේ, දාන්න ඕනේ. අප්ලෝඩ් වීඩියෝ යන්න වීඩියෝ එක අප්ලෝඩ් කරන්න. ඊට පස්සේ select video to upload කියන තැනට එන්න. මේක ක්ලික් කරන්න. ක්ලික් කරලා පස්සේ අපේ වීඩියෝ එක තෝරලා දෙන්න. ඊට පස්සේ අපේ වීඩියෝ එක මේ විදිහට අප්ලෝඩ් වෙනවා. මේ විදිහට වීඩියෝ එක අප්ලෝඩ් වෙනවා. අප්ලෝඩ් වුණාට පස්සේ අපිට පුළුවන් වීඩියෝ ටයිටල් එකක් දෙන්න. මම මෙතන පොඩි වීඩියෝ ටයිටල් එකක් දෙනවා. අපිට පුළුවන් වීඩියෝ ටයිටල් එකට YouTube එකේ තියෙන වීඩියෝ එක තියෙන ටයිටල් එකකුත් ගන්න. ඒ වගේම thumbnail එකක් දෙන්න ඕන. thumbnail එක description එකක් දෙන්න. වීඩියෝ එකට tags පුළුවන් තරම් යොදන්න. අපි YouTube එකේ දානවා වගේම tags මෙතන දාන්න පුළුවන්. පහළ තියෙන schedule video එකට ක්ලික් කරන්න එපා. මෙතන අප්ලෝඩ් කරලා දෙන්න. ඊට පස්සේ මෙතන එනවා your license option කියලා. මෙතන video management excluding YouTube කියන එක තෝරන්න අනිවාර්යයෙන්. ඒකට අපිට මේ වීඩියෝස් YouTube එකේ දාන්න පුළුවන්. Rumble only personal use ඒ වගේම පළවෙනි එක තෝරන්නත් එපා. මේක දෙවෙනි එක තෝරන්න. video management exclusive. ඊට පස්සේ මෙතන වීඩියෝ එක පිළිබඳ විස්තරයක් කරනවා. පොඩි වීඩියෝ එකත් එක්ක කවර් දෙකත් එක්ක කොහොමද ඒ වගේ විස්තර පොඩි ටිකක්. මේ ටික පුරවලා ඔයගොල්ලෝ මෙතන පහළ තියෙන ටික දෙකට ටික් දෙකක් දාන්න. දාලා මෙතන සබ්මිට් කරන්න. ඊට පස්සේ අපිට එනවා අපේ වීඩියෝ එකේ ඩිලීට් ලින්ක් එක. මේක අපිට Facebook එකේ Instagram එකේ වගේ දාන්න පුළුවන්. ඒක අපිට හොඳයි. ඊට පස්සේ view the live offline යන්න. ඒ කියන්නේ අපි අප්ලෝඩ් කරපු වීඩියෝ එකේ නම තමයි එතන වැටෙන්නේ. ඊට පස්සේ මේ විදිහට වීඩියෝ එක අපේ account එකට අප්ලෝඩ් වෙනවා. මෙතන ටිකක් වෙලා යනවා වීඩියෝ එක අප්ලෝඩ් වෙන්න. මේ විදිහට වීඩියෝ එක පෙන්ඩින් තියෙද්දිම අපිට අපේ අනිත් වීඩියෝ එක බලන්න පුළුවන්. කිසි ගැටලුවක් නැහැ. ඒක අප්ලෝඩ් වෙනවා. මෙතන මම කලින් අප්ලෝඩ් කරපු වීඩියෝ එක අපි බලමු. මේ විදිහට මේකත් පොඩි වීඩියෝ එකක්. තප්පර 26ක. මේ වගේ පොඩි වීඩියෝ ක්ලිප්ස් වලට අප්ලෝඩ් කරන්න පුළුවන්. මේක ඔයගොල්ලෝ අනිවාර්යෙන් මේ account option වල අනිවාර්යෙන් ඔයගොල්ලන්ගේ account නම දෙන්න. ඒ කියන්නේ Payoneer ද PayPal ද කියලා ඒක අනිවාර්යෙන් දෙන්න. payment details වලට. ඔයාලා sign out වෙන්න පුළුවන් account එකෙන් වීඩියෝ එක අප්ලෝඩ් කරලා පස්සේ